දැන් අපි කතා කරමු මොකද්ද මේ ඕවර්රයිඩින් කියන්නේ කියලා. ඕවර්රයිඩින් කියලා කියන්නේ parent class එකේ තිබ්බ මොකක් හරි function එකක් අපි redefine කරනවා child class එකක් ඇතුලේ. ඉතින් උදාහරණයක් තමයි මෙන්න මේ init කියන එක. ඉතින් අපි බලමු මේ talk කියන එක redefine කරන්න try කරලා. එහෙනම් මම කියනවා def talk මෙන්න මෙහෙම parent class එකේ තියෙන signature එකම මම මෙහෙම ලියනවා. දැන් මම මෙතන print කරොත් දැන් මම මේක run කරොත් මම කිසිම වෙනසක් කරන්නේ නැහැ. මොකද දැන් දැනටමත් dog1.talk කියලා call කරන්න පුළුවන්. එතකොට බලමු මෙන්න මේ function එක තමයි call වෙන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මෙතන කලින් print උනේ animal is talking කියලා. දැන් print වෙනවා dog is talking කියලා. හැබැයි දැන් animal is talking කියන එක call වෙන්නේ නැහැ. ඒ කියන්නේ මම මෙහෙම dog1.talk කිව්වට පස්සේ එයා මුලින්ම බලනවා dog කියන class එකේ talk කියලා function එකක් තියෙනවද? තියෙනවා නම් එයාව call කරනවා. එහෙම එකක් තිබ්බේ නැත්නම් එයා කෙලින්ම යනවා එයාගේ parent class එකට. මෙන්න මෙහෙම parent class එකේ බලනවා talk කියලා function එකක් තියෙනවද? තියෙනවා නම් එයාව call කරනවා. child class එකේ මෙන්න මේ talk කියන function එක call වුණාට පස්සේ එයා parent class එකේ talk කියන එක call කරන්නේ නැහැ. මට ඒක explicitly call කරවන්න පුළුවන්. ඒක ඔයා දැන් දැක්කා මේ super කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මට පුළුවන් කියන්න super dog තමයි මම දැන් ඉන්නේ. ඒක දාලා මම කියනවා self කියන object එක පාවිච්චි කරලා මෙන්න මෙහෙම talk කියන function එක call කරන්න කියලා. දැන් මේක මම run කරොත් ඔයාලට පේනවා මෙතන animal is talking කියලා මුලින් print වෙනවා dog is talking කියලා පස්සේ print වෙනවා. මෙතන මේ super කියන එක දාන තැන ඔයාලට වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ හිතන්න සමහර ලාවට ඔයාලට ඕනේ මුලින්ම child ගේ function එක call කරලා පස්සේ parent ගේ function එක call කරන්න. එහෙනම් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතනින් මේක cut කරලා මෙන්න මෙතනින් මේක දාන්න ඕනේ. එතකොට මුලින්ම වෙන්නේ මොකද්ද? අදාළ child ගේ මුළු functions ඔක්කොම ටික run වෙලා අන්තිමයට තමයි parent ගේ functions run වෙන්නේ. ඒක අපි ඉස්සරහට කතා කරමු. මොකද මේ දාන තැන තීරණය වෙන්නේ ඇත්තටම අපේ logic එක අනුව. හිතන්න මට මොකක් හරි දෙයක් check කරගන්න ඕනේ. එතකොට සමහර ලාවට මට මුලින්ම parent ගේ තියෙන logics ටික run කරලා ඉවරනාට පස්සේ තමයි මට child ගේ logics run කරන්න ඕනේ. ඒ වගේ ලාවට තමයි මෙන්න මේක මෙතනින් දාන්නේ. උදාහරණයකට අපි කලින් පෙන්නුවා මෙන්න මේ construct එක. මට මුලින්ම parent ගේ construct එක run කරලා ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි මම child ගේ construct එකේ තියෙන statements execute කරන්නේ. හැබැයි මේ වගේ අවස්ථාවකදී ඔයාලට ඕනනම් පුළුවන් මෙන්න මෙහෙම පස්සට දාගන්න. ඒ කියන්නේ talk කියන එකේ මුලින්ම child ගේ දේවල් ටික execute වෙනවා. ඊට පස්සේ තමයි execute වෙන්නේ parent ගෙන් තියෙන function එක. මේකට අපි කියනවා method overriding කියලා. ඒ කියන්නේ මෙන්න මේක අපි කියනවා override කරනවා කියලා. ඒ කියන්නේ parent class එකේ තියෙන මොකක් හරි function එකක් redefine කරනකොට අපි කියනවා overriding කියලා. මට ඒ වගේමයි parent class එකේ තියෙන function එකක් call කරගන්න පුළුවන් මෙන්න මේ super කියන එක ඇතුලේ. ඔයාලට මේ super class එකේ තියෙන talk කියන function එක මෙතනම දාන්න ඕනේ නැහැ. ඕක ඔයාලට මෙන්න මෙතන දාන්නත් පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් එහෙම කරන්නේ නැහැ. හැබැයි ඒක දැම්ම කියලා කිසි වැරද්දක් නැහැ. ඉතින් ඒකත් මතක තියාගන්න. ඉතින් ඔන්න ඔහොමයි අපි class එකක් define කරලා එයාව sub class එකකින් inherit කරලා එන්න එයාගේ තියෙන constructor එක override කරන්න පුළුවන්. ඒතර මේකත් අතරම constructor override එකක් වෙලා තියෙන්නේ. ඒ වගේමයි තව functions override කරන්නත් පුළුවන්.